අදත් සුපුරුදු ලෙස ස්පෙලිං පාඩමෙන් අප මෙලෙස ඔබ මුණ ගැසෙනවා. අක්ෂර වින්‍යාස රීති පිළිබඳව සරලවම ඔබට කියා දෙන සරලම සරල අක්ෂර වින්‍යාස පාඩමයි මේ. අක්ෂර වින්‍යාසය ගැන කතා කරනකොට අපි මුලින්ම මතක් කරන්න ඕනේ A, E, I, O, U කියන අක්ෂර පහ තමයි මුල් වෙන්නේ ඕනම වචනයක් නිර්මාණය වෙන්නේ. A අකුර අයන්නේ ශබ්දය ලබා දෙනවා. E අකුර එයන්නේ ශබ්දය ලබා දෙනවා. I අකුර ඉයන්නේ ශබ්දය ලබා දෙනවා. O අකුර ඔයන්නේ ශබ්දය ලබා දෙනවා. U අකුර අයන්න සහ උයන්න කියන ශබ්ද දෙක ලබා දෙනවා. ඉතින් ඇත්තටම දැන් මේ සමහර අකුරු අපි හිතනවට වඩා වෙනස් ශබ්ද ලබා දෙන අවස්ථා බහුලයි. දැන් නිදසුනක් ලෙස O අකුර හුඟක් දෙනෙක් හිතන්නේ ඔයන්නේ ශබ්දයේ බහුලව ලබා දෙන බව. නමුත් O අකුරේ අයන්නේ ශබ්දයක් ඊටාම බහුලයි. O අකුර ඊටාමත් බහුලව අයන්නේ ශබ්දේ ලබා දෙනවා. ඒ අනුව P O උනොත් ප වෙනවා. R O ර වෙනවා. M O ම වෙනවා. L O ල වෙනවා. මේ විදිහට බොහෝ අවස්ථාවල අයන්නේ ශබ්දේ ලබා දෙනවා O අකුරෙන්. O අකුර ගැන විශේෂත්වයක් මම දක්වනවා උගන්වනකොට. මොකද හුඟක් අය O අකුර ඔයන්නටම තමයි උච්චාරණය කරන්නේ. නිදසුනක් වශයෙන් ගත්තොත් CONTROL කියන මේ පදය ගොඩක් අය control කියලා උච්චාරණය කරනවා. නමුත් එය control නෙවෙයි control කියලායි ශබ්ද වෙන්නේ. ක ශබ්දය තමයි එහි අනිවාර්යයෙන්ම මුල් වෙන්නේ. O අකුරේ O ශබ්දය තියෙනවා. නමුත් O අකුරේ ඒ වගේම තමයි අ ශබ්දයක් බහුලව යෙදෙනවා. CO කියන අක්ෂර දෙක ඉතා බහුලව ක කියලා ශබ්ද වෙනවා. ඒ අනුව CONTROL control කියලායි ශබ්ද වෙන්න ඕනේ. control නෙවෙයි. දැන් අපි ගත්තොත් මේ වචනය POLITE. PO කියන අක්ෂර දෙක දැකපු ගමන් සමහරු පොයන්නක් ශබ්ද කරන්න පෙළඹෙනවා. නමුත් PO නෙවෙයි PO ප කියලායි ශබ්ද වෙන්නේ. විනීතයි කියන අපි යොදන පදය polite. විනීත polite PO ප කියලායි එහිදී ශබ්ද වෙන්නේ. ඒ වගේම RO කියන අක්ෂර දෙක අපි රයන්නට ශබ්ද කරනවා. මේක සෑම විටකම රොයන්න වෙන්නේ නැහැ. ROUGH rough කියන්නේ රළුයි කියන එක. දැන් එතනදී නම් මේ UGH කියන අකුරු තුන විශේෂයි. UGH එහි අල්ෆයන්නේ ශබ්දයක් ලබා දෙනවා. UGH කියන අකුරු තුන අල්ෆයන්නේ ශබ්දය ලබා දෙනවා. ROUGH rough. දැන් ඔබ දන්න ජනප්‍රියම වචනයක් ආදරයට යෙදෙන පදය, ආදරයට නාම පදය, ඒ වගේම ආදරය කරනවට ක්‍රියාපදය love. නැත්නම් මේක love කියලා ශබ්ද කරනවා. ඉතින් love කියන වචනේ ඔබට පේනවා L අකුරයි O අකුරයි තිබුණට ලයන්න තමයි ශබ්ද. ලොයන්න නෙවෙයි. L සහ O කියන අක්ෂර දෙකෙන් ලොයන්න ශබ්ද වෙන අවස්ථා තියෙනවා. නමුත් බහුලව O අකුරේ වැඩිපුරම තියෙන ශබ්දයේ විදිහට අපි දකින්නේ අයන්නේ ශබ්දය. මේ කාරණේ අමතක කරන්නම එපා. අපි මේ කාරණා දෙකම හිතට ගන්න ඕනේ. ඒ කියන්නේ O අකුරෙන් O ශබ්දය ලැබෙන බවත් අපි දන්නවා. O අකුරෙන් ඊටාම බහුලව අයන්නේ ශබ්දය ලැබෙන බවත් අපි මතකයේ රඳව ගන්න ඕනේ. ඒ නිසා O අකුර දැකපු ගමන් ඔයන්න කියන්න පෙළඹෙන්න එපා. ඉතින් මේක ටිකක් ප්‍රවේශමෙන් හැන්ඩල් කරන්න ඕනේ කාරණා. මොකද O අකුරේ ඔයන්නේ ශබ්දේ නැතුව නෙවෙයිනේ. O අකුරේ ඔයන්නේ ශබ්දේ තියෙනවා. ඉතින් තවත් කාරණයක් තමයි දැන් මේ අගට එන හල් අකුරු. යම්කිසි නාම පදයක හෝ ක්‍රියාපදයක අගට එන හල් අකුර බොහෝ විට E අකුරක් සමග සම්බන්ධ වෙනවා. ඒකත් විශේෂ කාරණයක් ස්පෙලිං වල. දැන් මෙතන ලව් කියනකොට අල් වයන්නක් ඇහෙනවනේ. ඒ අල් වයන්න VE කියලායි අපි ලියන්නේ. ඒ බොහෝ තැන්වල මේ අල් අකුර අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. ඒ අනුව යම්කිසි පදයක් අගට අල්ම යන්නක් ආවොත් ME කියලා ඒක ලියන්න ඔබට පෙළඹීමක් ඇති කරගන්න පුළුවන්. ඒක නීතියක්. බොහෝ විට ඒක එනවා. අපි කියන්නේ 100%ක්ම කියලා. නමුත් 75ක් 80ක් තියෙනවා. ඉතින් 75ක් 80ක් කියන්නේ ලොකු ප්‍රතිශතයක්නේ. ඔයාට ඕනේ කොහොම හරි
අනුමාන කළා 99ක් නිවැරදිව වචනයක් ලියා ගන්න ස්පෙලිං වර්ධින එක වර්ධිනවා හැමෝටම. කවුරුත් නෑ හරියටම ස්පෙලිං දන්න අය. හැමෝම මමත් ඇතුළත් ඕන වැඩකාරයෙකුට ස්පෙලිං වර්ධිනවා. නමුත් නීති ඉගෙන ගන්න ඕනේ. අගට එන හල් අකුර දැන් අල් මයන නම් ME කියලා දානවා. අල් පයන්න නම් PE කියලා ලියනවා. දැන් උදාහරණයක් ලෙස අපි හිතමුකෝ පයිප් කියන වචනේ. මොකද්ද පයිප් කියන්නේ? පයිප් කියන්නේ පයිප් එක. එතකොට බලන්න පයිප් වල පයි කියන ශබ්දයේ PI කියලා ආව අල් පයන්න PE කියලා. පයිප් පයිප්. ඒ වගේම අල් සයන්න නම් SE කියලා එනවා. දැන් අපි දන්න ජනප්‍රිය වචනයක් ගමු. ඉර පායනවට ක්‍රියාපද. ඉර පායනවට රයිස් කියනවා. RISE. මෙතනදී අල් සයන්න SE කියලා යෙදේ. නමුත් බත් වලට හෝ හාල් වලට රයිස් කියනකොට එතන එන්නේ CE. එහෙනම් මතක තියාගන්න අල් සයන්න CE වෙන්නත් පුළුවන් අගට එන අල් සයන්න. අගට එන අල් සයන්න CE වෙන්නත් පුළුවන් SE වෙන්නත් පුළුවන්. CE කියන්නේ අල් සයන්න. බත් වලට රයිස් කියනකොට එතන රයි කියන ශබ්දය ගන්න RI වලින්. රයි කියනකොට I එකක් ඇහෙනවනේ රයි. I ඇහෙනව නේද? රයි. දැන් I දාන්න ඕනේ. අල් සයන්නට CE. ඒ හාල් වලට හෝ බත් වලට එන රයිස් කියන පදය. නමුත් ඉර පායනකොට රයිස් කියනවා RISE රයිස්. ඉතින් අපි මේ කාරණිය දැඩිව හිතට ගන්න ඕනේ. ඇත්තටම ඔයා දවස් 10ක් මේ ස්පෙලිං පාඩම් ටිකට සම්බන්ධ වෙන්න එක දිගට අපට ලස්සනට ස්පෙලිං ටික ගොඩ දා ගන්න පුළුවන්. ඒ වගේම මේ channel එක subscribe කරලා තියන්න. අපි අලුත් පාඩම් රාශියක් ඔබට ඉදිරිපත් කරනවා මේ channel එක හරහා. ඔබට පුළුවන් ඉංග්‍රීසි පාඩම් රාශියක් අලුත් පාඩම් රාශියක් ඉගෙන ගන්න. subscribe කරනවා වගේම bell icon එකක් තියෙනවා. bell එකේ ලකුණක් තියෙනවා. එතනත් ඔබලා තියන්න. එතකොට අලුත් පාඩමක් දාපු ගමන් ඔබට බලන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අගට එන අල් නයන්න කොහොමද එන්නේ බොහෝ විට? NE. ඊ අකුර ශබ්ද වෙන්නේ. දැන් අපි 9 කියලා ලියනවා නම් 9ට 9 කියන්නේ. 9 කියනකොට NI අල් නයන්න NE වෙනවා. හොඳට හිතට ගන්නවට ලේසි වෙනවා වචන තනියම ලියන්න. ශබ්ද කරන විදිහ අනුව වචනේ ලියන්න පුළුවන්. මයින් කියලා ලියනකොටත් එහෙමයි. මගේ ය කියලා කියන්නේ මයින්. එය මගේ ය. It is mine. It's mine. එතකොට මයි කියන්නේ MI වෙනවා එතන. අල් නයන්න NE කියලා එනවා. ඉතින් අල් ටයන්න ලියනවා නම් කොහොමද ලියන්නේ? අල් ටයන්න TE වෙනවා. අගට එන හල් අකුර තමයි බොහෝ විට මේ E අකුරක් සමග සම්බන්ධ වෙන්නේ. E අකුර ශබ්ද වෙන්නේ නැහැ. අල් අයන්න ලියනවා නම් කොහොමද ලියන්නේ? අල් අයන්න LE. අල් අයන්න LE. අල් ඩයන්න DE. එතකොට මේ සෑම තැනකම අගට එන E අකුර ශබ්ද වෙන්නේ. දැන් අපි decide කියන පදේ ගත්තා. decide කියන්නේ තීරණය කරනවට. එතන මුලින්ම එන දියන්නේ ශබ්දය අපි ගන්නවා DE කියලා. ඊළඟට සයි කියලා ලියන්නේ CI. අල් ඩයන්නක් කියනවනේ අල් ඩයන්න DE කියලා. decide. තීරණය කරනවා. අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා කියන එක මතක තියාගන්න. සෑම විටකම මේක සිද්ධ වෙන්නේ නැහැ. නමුත් 75ක් 80ක් සිද්ධ වෙන නිසා අපිට වචන ලියන්න ලේසි වෙනවා. ඊළඟට අද අපි ඉගෙන ගත්ත අනිත් නීතිය මොකක්ද? ඕ අකුර නීතිය. ඕ අකුර වැඩිපුරම ශබ්ද වෙන්නේ හොයන්නට කියලා සමහරු හිතුවට ඇත්තටම ඕ අකුර වැඩිපුර ශබ්ද වෙන්නේ අයන්නේ ශබ්ද එන්නේ. මේ වැඩි යෝනේ නෑ ජනප්‍රියම වචනයක් අපි ගමු. ලූණු වලට යෙදෙන වචනේ. ලූණු. ලුණු නෙමෙයි ලූණු. අනියන්. ඕක සමහරු දන්නේ නැති අය කියන්නේ ඔනියන් කියලා. ඔනියන් නෙමෙයි මේ වචනේ අනියන්. අනියන් කියන්නේ ලූණු. බී අනියන් කියන්නේ බොම්බයි ලූණු වලට. බී අනියන්. හුඟක් ඔය පාකිස්තාන ජාතිකයෝ මේ වචනය උච්චාරණය කරනවා ඔනියන් කියලා. මුළු පාකිස්තානයේම බැලුවොත් කියන්නේ ඔනියන් කියලාමයි. වැරදි ඉංග්‍රීසි කතා කරන රටවල් අතර ප්‍රමුඛයෝ තමයි චීනය, පාකිස්තානය. ඉතින් ඒගොල්ලෝ කියන්නේම ඔනියන්. ඒ නිසා දැන් අරාබිකරේ ගොඩාක් ඉන්නවා පාකිස්තාන ජාතික. දැන් අපි අරාබි ගිය කාන්තාවන් කියන්නේම මේකට ඔනියන් කියලා. එහි අර පාකිස්තාන ජාතිකයෝ කතා කරන ඉංග්‍රීසි වලින් අහගෙන ඒගොල්ලෝ ඉංග්‍රීසි කතා කරනවා පාකිස්තාන අය. හැබැයි මේ වචනෙට ඔනියන් කියනවා. පාකිස්තාන ඉංග්‍රීසි වල. ඉතින් මේක ඔනියන් නෙමෙයි මේක අනියන් ලූණු.
ඉතින් අරාබියට ගිය අපේ කාන්තාවොත් ඔනියන් කියන ඔබට ඇහි සමහර විට ඒ මොකද අර පාකිස්තාන් ජාතිකයන්ගෙන් ඉංග්‍රීසි ඉගෙන ගන්න. ඔනියන් නෙවෙයි මේක අනියන් ලූණු වලට යෙදෙන පදය. ඉතින් අද අක්ෂර වින්‍යාස පාඩම මම ඊට වඩා ඉදිරියට ගෙන යන්නේ. ඊටාම කෙටි පාඩමක් මම හැමදාම කරනවා. මේ දහවල් 12:45 වගේ වෙලාවට ඇවිල්ලා විනාඩි 10ක 15ක සමාහයට වැදගත්කම අනුව විනාඩි 20ක් අනුවත් විනාඩි 20ක් විතරක් මම කරනවා. හැමදාම මාත් එක්ක සම්බන්ධ වෙන්නේ මේ පුංචි ස්පෙලිං පාඩම. හෙටත් දවල් 12:45ට මම ඔබ මුණ ගැසෙනවා ස්පෙලිං පාඩම. Wish you all the best.